බයිනොකියුලර්ස් ගැන අපේ වීඩියෝ සීරීස් එක බලලා ඔයාලා කමෙන්ට්ස් වලින් නොයෙකුත් ප්‍රශ්න අහලා තිබුණානේ. එතකොට ඒ ප්‍රශ්න අතරේ තිබුණු කාටත් එන්න පුළුවන් විදිහේ පොදු ප්‍රශ්න ටික තෝරලා තනි වීඩියෝ එකකින් උත්තර දුන්නොත් ඒක ගොඩක් දෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතුවා. විශේෂයෙන් අපේ වීඩියෝස් බලපු නැති අයටත් ඒක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතුවා. ඒකයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. බලමු. ප්‍රශ්න ටිකට යන්න කලින් ඔයා අපේ බයිනොකියුලර්ස් ගැන වීඩියෝ සීරීස් එක බලලා නැත්නම් එතන තියෙනවා වීඩියෝස් 5ක සීරීස් එකක්. නයිට් විෂන් බයිනොකියුලර්ස් එක ගත්තොත් ඇත්තටම සීරීස් එකේ වීඩියෝස් 6ක් තියෙනවා. එතකොට ඔයාලට බයිනොකියුලර්ස් පාවිච්චිය ගැන මුල ඉඳලම සවිස්තරව දැනගන්න ඕන නම් ඒ වීඩියෝ සීරීස් එක බලන්න. මේ වීඩියෝ එකේ අන්තිමට ඒ සීරීස් එකට යන්න ලින්ක් එකක් අපිය වෙනවා. ඒකෙන් ඒ සීරීස් එකට යන්න පුළුවන්. එතකොට ඔයා බයිනොකියුලර්ස් පාවිච්චිය ගැන අලුතෙන්ම ඉගෙන ගන්න කෙනෙක් නම් ඒ සීරීස් එකේ තියෙන වීඩියෝස් ටික මුල ඉඳලා පිළිවෙලට බලන එක තමයි වැඩිම හොඳ. හැබැයි ඔයාට යම් දැනුමක් තියෙනවා නම් බයිනොකියුලර්ස් පාවිච්චිය ගැන තමන්ගේ අවශ්‍යතාවය අනුව ගැලපෙන වීඩියෝ එක තෝරගෙන බැලුවට ප්‍රශ්නයක් නැහැ. හරි ප්‍රශ්න ටිකට යමු. දැන් මේ අහලා තිබුණු ප්‍රශ්න ගොඩක් ප්‍රශ්න 5කට ගොනු කරලා තමයි අපි මේකෙදි කතා කරන්නේ. එතකොට පළවෙනි ප්‍රශ්නේ විදිහට අපි ගන්නේ බයිනොකියුලර් එකකුයි ටෙලස්කෝප් එකකුයි අතරේ වෙනස මොකක්ද කියන එක අහලා තිබුණා. එතකොට බයිනොකියුලර් එකක් කියන්නේ මේ වගේ බැරල්ස් දෙකක් තියෙන උපකරණයක්. අපි S2ම පාවිච්චි කරලා තමයි බයිනොකියුලර් එකකින් බලන්නේ. එතකොට ටෙලස්කෝප් එක කියන්නේ තනි බැරල් එකක් තියෙන උපකරණයක්. ඒකෙදි සාමාන්‍යයෙන් තනි හැකින් තමයි බලන්නේ. ඊළඟට බයිනොකියුලර් එකකට වැඩිය ටෙලස්කෝප් එකක මැග්නිෆිකේෂන් එක ලොකුයි. සහ ඒක හුඟක් වෙලාවට අහස බලන්න තමයි ටෙලස්කෝප්ස් පාවිච්චි කරන්නේ. තව දෙයක් තමයි ටෙලස්කෝප් එක හැමතිස්සෙම ට්‍රයිපොඩ් එකක හයි කරලා ඕනි බලන්න. ඒක බයිනොකියුලර් එක වගේ අතේ තියාගෙන බලන්න පුළුවන් උපකරණයක් නෙවෙයි. එතකොට මෙතෙන්දි කියන්න ඕනි තව දෙයක් තියෙනවා. තනි බැරල් එකේ තව උපකරණයක් තියෙනවා ස්පොටිං ස්කෝප් කියලා. මේකටත් සමහර වෙලාවට ටෙලස්කෝප් කියලා වැරදියට පාවිච්චි කරනවා අහන්න දකින්න හම්බ වෙලා තියෙනවා. දැන් මේකත් ඇත්තටම ට්‍රයිපොඩ් එකක හයි කරලා පාවිච්චි කරන උපකරණයක්. හැබැයි අර බයිනොකියුලර්ස් පාවිච්චි කරන ප්‍රයෝජන සඳහාම තමයි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. ඒ වුණාට බයිනොකියුලර්ස් තරම් ප්‍රචලිත නැහැ. සමහර විට ඒක පාවිච්චි බයිනොකියුලර් එක තරම් පහසු නැති හින්දා වෙන්න පුළුවන්. කොහොම වුණත් බයිනොකියුලර් එකට වඩා මැග්නිෆිකේෂන් එකක් තියෙන බයිනොකියුලර් එකට වඩා මිලෙනුත් වැඩි උපකරණයක් මේක ස්පොටිං ස්කෝප්. ඊළඟට ප්‍රශ්න ගණනාවක්ම අහලා තිබුණේ හොඳ බයිනොකියුලර් එකක් කියන්නේ මොකක්ද කියන එක. නැත්නම් හොඳ බයිනොකියුලර් එකක් රෙකමන්ඩ් කරන්න කියලා වගේ දෙයක්. එතකොට මේකෙදි විවිධ ප්‍රයෝජන අනුව කැම්පින් වලට ට්‍රිප්ස් යන්න හොඳ බයිනොකියුලර් එක මොකක්ද? එහෙම නැත්නම් බිගිනර් කෙනෙකුට හොඳ බයිනොකියුලර් එක මොකක්ද? නැත්නම් මෙන්න මේ ප්‍රයිස් එකට වඩා අඩුවෙන් හොඳ බයිනොකියුලර් එක මොකක්ද? මේ ස්පෙસિෆිකේෂන්ස් අනුව හොඳ එක මොකක්ද වගේ ඔහොම ප්‍රශ්න ගොඩක් අහලා තිබුණා. දැන් එතකොට මේක අපි පොදුවේ අරගෙන කතා කරන්න බලමු. දැන් හොඳ බයිනොකියුලර් එකක් කියන්නේ මොකක්ද කියන එක ඇත්තටම ටිකක් පේනවට වැඩිය සංකීර්ණ ප්‍රශ්නයක්. මොකද හොඳ බයිනොකියුලර් එකක් කියන එක තීරණය කරන්න කරුණු ගණනාවක්, ෆැක්ටර්ස් ගණනාවක් බලපානවා. එතකොට අපේ වීඩියෝ සීරීස් එක ඔක්කොම බැලුවා නම් සාවධානව එතකොට තේරෙනවා මේ හොඳ බයිනොකියුලර් එකක් කියන එක තීරණය කරන්න බලපාන කරුණු මොනවද කියලා. ඇත්තටම මම නම් කියන්නේ හොඳ බයිනොකියුලර් එක කියන්නේ Tamanට හරියන බයිනොකියුලර් එක. ඔයාට ගැළපෙන බයිනොකියුලර් එක. දැන් මොන හරි බයිනොකියුලර් එකක් තියෙන්න පුළුවන් මිල පැත්තෙන් Tamanට ගැළපෙනවා. හැබැයි ඒකේ ඉමේජ් ක්වොලිටි එක හොඳ නැහැ. නැත්නම් කල් පැවැත්ම හොඳ නැහැ. බිල්ඩ් ක්වොලිටි එක හොඳ නැහැ. ඊළඟට අනිත් පැත්තට ගත්තොත් ඉමේජ් ක්වොලිටි, බිල්ඩ් ක්වොලිටි, කල් පැවැත්ම ඔය ඔක්කොම දේවල් හොඳයි. හැබැයි මිල ඉතා අධිකයි, ලක්ෂ ගාණක්. එතකොට ඒකත් අපිට ගැලපෙන්නේ නැහැ. අන්න ඒ වගේ තත්ත්වයක් මේකේ තියෙන්නේ. ඒකට තව කරුණු බලපානවා. අපේ වයස, අපි මොන ප්‍රයෝජනයටද පාවිච්චි කරන්නේ, අපේ ශරීර ශක්තිය. මොකද බයිනොකියුලර් එක බර නම් අපිට ගොඩක් වෙලා මේක තියාගෙන ඉන්න බෑ. ඔය වගේ ප්‍රශ්න ගණනාවක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔය කරුණු ඔක්කොම සලකලා ඕනි ගැලපෙන එක කියන එක තීරණය කරන්න. එතකොට අපේ වීඩියෝ සීරීස් එකේ තියෙන මෙන්න මේ වීඩියෝ එකේ කියවෙනවා කොහොමද මේ Tamanට හරියන බයිනොකියුලර් එක තෝරගන්නේ කියන එක. ඔය කරුණු ටික සලකලා බලලා තෝරගන්න විදිය මේකේ කියවෙනවා. ඒක බැලුවහම
ඔය කාරණේ සවිස්තරව තේරෙනවා. නමුත් දැන් මේ ප්‍රශ්න අහන්නේ හුඟක් වෙලාවට එක කාරණයක් සලකලානේ. එතකොට ඒ විදිහට බැලුවොත් අනික් කරුණු නොසලකා ට්‍රිප් එකක් යනකොට සාමාන්‍යයෙන් සබාදහම නිරීක්ෂණය කරන්න නැත්නම් වෙන මොන හරි ඈත තියෙන දෙයක් බලන්න එහෙම පාවිච්චි කරනවා කියන එක හිතලා ඇවරේජ් කෙනෙක් ඒ කියන්නේ බයිනොකියුලර්ස් පාවිච්චිය ගැන හොඳ පුරුද්දක් තියෙන කෙනෙක් නෙවෙයි සාමාන්‍ය කෙනෙක් බලනවා නම් කොහොමද කියන එක ගැන හිතලා කිව්වොත් මම යෝජනා කරන්නේ 7x50 8x40 8x42 එහෙම වගේ බයිනොකියුලර් එකක් ඔය ප්‍රයෝජන සඳහා හොඳයි කියලා. ඒ කියන්නේ ඒක ජෙනරල් පර්පස් එකට ඕකේ. දැන් බිගිනර් කෙනෙකුට වුණත් මේක හොඳයි. හැබැයි මම පෞද්ගලිකව හිතනවා බිගිනර් කෙනෙකුට 7x50 වගේ බයිනොකියුලර් එකක් වඩා සුදුසුයි කියලා. මොකද ඒක පාවිච්චිය වඩා පහසු නිසා. හැබැයි මේ බයිනොකියුලර් එක ටිකක් බරින් වැඩි. ඒකට ඒක මැනේජ් කරගන්න පුළුවන් නම් 7x50 එකක් පටන් ගන්න කෙනෙකුට හොඳයි. හැබැයි මේ කියන්නේ සාමාන්‍යයෙන් ළමා වයසේ නැත්නම් තරුණ වයසේ ඉන්න කෙනෙකුට. එතකොට මැදිවිය පහු කරපු කෙනෙකුට වගේ නම් මම හිතන්නේ 7x50 එකකට යනවට වැඩිය 8x40 වගේ එකකට යන එක වඩා හොඳයි. එතකොට ඇයි එහෙම කියන්නේ කියන එක අපේ වීඩියෝ සීරීස් එකේ විස්තර කරලා තියෙනවා. අර විශේෂයෙන් ඔබට හරියන්නේ මොන බයිනොකියුලර් එකද කියන වීඩියෝ එකේදී ඒක ගැන සවිස්තරාත්මකව විස්තර කරනවා. ඒක බලන්න. එතකොට මේ කතාව හොඳටම පැහැදිලි වෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ දෙයක් තමයි දැන් මම මේ කියන දේවල් ඇත්තටම යෝජනා කිරීම. එහෙම නැතුව අර තනි ෆැක්ටර් එකක් සලකලා ඔයාට මෙන්න මේ බයිනොකියුලර් එක සුදුසුයි කියලා කියන එක නිවැරදි නෑ. ඒක අපේ වීඩියෝ සීරීස් එක බැලුවොත් තේරෙනවා. අර කාරණා ඔක්කොම සලකලා බලලා තමන් බයිනොකියුලර් එක අතට අරගෙන පරීක්ෂා කරලා බලන්න ඕනේ. කියන්නේ විවිධ ස්පෙસિෆිකේෂන්ස්, විවිධ බ්‍රෑන්ඩ්ස් කීපයක් ටෙස්ට් කරලා බලලා අතට අරන් බලලා තමයි තමන් අන්තිමට ගන්නේ මොන බයිනොකියුලර් එකද කියන එක තීරණය කරන්න ඕනේ. ඒ කියන්නේ තමන්ට ගැලපෙන බයිනොකියුලර් එක කියන එක වෙන කෙනෙක් නෙවෙයි තීරණය කරන්න ඕනේ. තමන් තමයි තීරණය කරන්න ඕනේ. හැබැයි අර කාරණා ඔක්කොම සලකලා බලන්න. ඊට පස්සේ ප්‍රශ්න තිබුණා බ්‍රෑන්ඩ්ස් ගැන. දැන් බ්‍රෑන්ඩ්ස් ගැන අහපු ප්‍රශ්න ඇත්තටම අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ මොන බ්‍රෑන්ඩ් එකද කියලා වගේ ගොනු කරන්න පුළුවන් ප්‍රශ්න තිබුණා. ඒ වගේම මේ බ්‍රෑන්ඩ් එක අනුව බයිනොකියුලර් එකෙන් පෙනීම වෙනස් වෙනවද කියන එක අහලා තිබුණා. එතකොට බයිනොකියුලර්ස් වල බ්‍රෑන්ඩ්ස් මහ ගොඩක් තියෙනවා. ඒ වගේම ඒකෙන් පේන පෙනීමෙත් බ්‍රෑන්ඩ් එක අනුව වෙනස්කම් තියෙනවා. ඒ වගේම මිලේ වෙනස්කමුත් තියෙනවා. එතකොට දැන් අර පේන පින්තූරයේ හොඳ ක්වොලිටි එක, ඊළඟට බයිනොකියුලර් එක හදලා තියෙන ක්වොලිටි එක, කල් පැවැත්ම, වොරන්ටි එක වගේ දේවල් ටිකක් සැලකුවාම ලෝකෙ පුරා හොඳම කියලා සලකන බයිනොකියුලර් බ්‍රෑන්ඩ්ස් තමයි Leica, Swarovski, එතකොට Zeiss වගේ බ්‍රෑන්ඩ්ස්. හැබැයි මේවා මිලෙන් ඉතාම ඉහළයි. එතකොට ඊට පහළින් තියෙනවා එච්චර මිල අධික නොවන හැබැයි ඒත් ලාභ බයිනොකියුලර්ස් කියලා කියන්න බැරි Nikon වගේ බ්‍රෑන්ඩ්ස්. එතකොට ඊටත් පහළින් අපිට කියන්න පුළුවන් Opticron, Bushnell වගේ බ්‍රෑන්ඩ්ස් තියෙනවා. තව මහා ගොඩක් බ්‍රෑන්ඩ්ස් උත් තියෙනවා. එතකොට ඊටත් පල්ලෙහායින් තියෙනවා ඔය ලාභ, චීප් නැත්නම් බජට් එහෙම කියලා වචන වලින් විස්තර කරන බයිනොකියුලර්ස්. ඒව ගැන නම් ඉතින් සෑහෙන සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද බයිනොකියුලර් එකක් හොඳ ක්වොලිටි එකට හදන්න නම් ඒකේ ඉමේජ් ක්වොලිටි එක හොඳ වෙන්න නම් සෑහෙන වියදමක් යනවා. ඒක නිසා ප්‍රයිස් එක වැඩි වෙනවා. ඒ වගේම අර සමහර බ්‍රෑන්ඩ් වල බ්‍රෑන්ඩ් එකේ ප්‍රෙස්ටිජ් එකටත් ප්‍රයිස් එක වැඩි වෙනවා. එහෙම දෙයක්ත් තියෙනවා. ඕක ටිකක් සංකීර්ණ දෙයක්. ප්‍රයිස් එක ලාභ වුණාම ක්වොලිටි එක බාලයි කියන එක ජෙනරලි හිතන්න පුළුවන් දෙයක්. එතකොට බයිනොකියුලර් සම්බන්ධයෙන් ගත්තාම ප්‍රයිස් එකත් එක්ක ක්වොලිටි එක වැඩි වෙනවා කියන එක සාමාන්‍යයෙන් පේන පැටර්න් එකක්. හැබැයි එක්තරා දුරකට එයින් එහාට ප්‍රයිස් එක වැඩි වුණා කියලා ක්වොලිටි එකේ ලොකු වැඩිවීමක් වෙන්නේ නැහැ. දැන් අපේ මෙන්න මේ වීඩියෝ එකේ අන්තිමට ඔය ප්‍රයිස් සහ ඉමේජ් ක්වොලිටි ගැන විස්තර කරන ස්ටඩි එකක් ගැන කතා කරනවා. ඒක බලන්න. එතකොට මේ කියන කතාව තව පැහැදිලි වෙනවා. ඒ කියන්නේ තාක්ෂණයේ දියුණුවත් එක්ක එච්චරම මිල අධික නොවන හොඳ බයිනොකියුලර්ස් තියෙනවා. එතකොට තමන්ගේ ප්‍රයෝජනය අනුව පාවිච්චි කරන්න යන්නේ කවුද? මොන විදිහටද පාවිච්චි කරනවා ඇත්තේ? ඊළඟට යම් කිසි ප්‍රශ්නයක් වුණොත් මේක රිප්ලේස් කරන්න පුළුවන්ද? මේක රිපෙයාර් කරන්න පුළුවන්ද වගේ කාරණාත් සලකලා බලලා ඕනි තමන්ට ගැලපෙන බයිනොකියුලර් එක තෝරගන්න. එතකොට ඒක තමයි හොඳ බයිනොකියුලර් එක වෙන්නේ.
ඊළඟට ප්‍රශ්න කීපයකම අහලා තිබුණු කාරණේ තමයි බයිනොකියුලර් එකක් ගන්නෙ කොහෙන්ද කියන එක. මේකට නම් මම හිතන්නේ හොඳම දේ Google search එකක් කරලා බලන එක. Tamanට ළඟ බයිනොකියුලර් sellers ඉන්නේ කවුද කියලා ඉස්සෙල්ලා බලාගන්න එක. ඊළඟට බලන්න ඕනි දේ තමයි ඒගොල්ලන් අර බලයලත් නියෝජිත තත්ත්වයේ තියනවද කියලා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ වගකීමක් තියනවද මේ විකුණන ප්‍රොඩක්ට් එක ගැන. හොඳ වරන්ටි එකක් තියනවද කියන දේ ගැන අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. මොකද විශේෂයෙන් ලංකාවේ වගේ ගත්තොත් ගන්න දෙයක් ආයෙ රිටර්න් කරන්න බෑනේ. ඉතින් ඒක නිසා එහෙම රිටර්න් පොලිසි එක ගැන හැබැයි අහලා බලන්න. නමුත් ජෙනරලි අපි දන්න දේ තමයි විකුණුවා තමයි වගේ දෙයක් නෙදෙන්නේ. ඉතින් ඒක නිසා හොඳටම පරිස්සම් වෙන්න ඕනිකම තියෙනවා. මේකෙදි තව බලන්න පුළුවන් දෙයක් තමයි Google reviews තියෙනවනේ. මේ තැන් වලින් බයිනොකියුලර්ස් මිලදී ගත්ත අයගේ අත්දැකීම් ගැන අන්න ඒවත් බලන්න. ඒ වගේම මම ඔයාලට ආරාධනා කරන්න කැමතියි Tamanට තියෙනවා නම් මෙහෙම අත්දැකීම් කිසියම් තැනකින් බයිනොකියුලර් එකක් අරගෙන ඒ අත්දැකීම හොඳද නැද්ද ප්‍රොඩක්ට් එක හොඳද මේ දේවල් කමෙන්ට් කළොත් අනිත් අයටත් ඒකේ ප්‍රයෝජනයක් තියෙයි. දැන් මේක ගැන මෙච්චර පරිස්සම් වෙන්න කියලා මම කියන්නේ ඇයි කියන එකට උදාහරණයක් හැටියට මම එක කතාවක් කියන්නම්. මේ මගේ අත්දැකීමක්. මම කාලෙකට කලින් ඕපන් යුනිවර්සිටි එකේ වැඩ කරන කාලේ අපේ ඩිපාර්ට්මන්ට් එකට බයිනොකියුලර්ස් ගන්න ටෙන්ඩර් එකක් කෝල් කළා. අන්තිමට දැන් කොහොම හරි එක සප්ලයර් කෙනෙක් තෝරගෙන දැන් එයා බයිනොකියුලර්ස් සප්ලයි කළා. හැබැයි බයිනොකියුලර්ස් බැලුවහම ඒ වගේ අර කොලිමේෂන් එරර් කියන ප්‍රශ්නේ තිබුණා. ඒ කියන්නේ බැරල්ස් දෙකෙන් පේන පින්තූරේ එක උඩ එක වැටෙන්නේ නැහැ. ඒක බයිනොකියුලර් එකක තියෙන එක නරකම ප්‍රශ්නයක්. එහෙම බයිනොකියුලර්ස් පාවිච්චි කරන්න සුදුසු නැහැ. ඉතින් එතකොට දැන් මේ බයිනොකියුලර්ස් සුදුසු නැති නිසා යුනිවර්සිටි එක කලේ සප්ලයර්ව ගෙන්නලා මේක ගැන කතා කරන්න ගියා. එතකොට ඒ අවස්ථාවේදී සප්ලයර් කියනවා එහෙම ප්‍රශ්නයක් නැති ඒවා සප්ලයි කරන්න ඕනේ කියලා තිබුණ නැහැ ලු ටෙන්ඩර් එකේ. ඔන්න ඔය වගේනේ තත්ත්වය. ඊළඟට ප්‍රශ්න කිහිපයක් තිබුණා බයිනොකියුලර් එකට ඇති වෙන ප්‍රශ්න නැත්නම් බයිනොකියුලර් ගන්න ගියාම එන ප්‍රශ්නයක් කියලා හිතන්න පුළුවන් දේවල් එකක් දෙකක් ගැන අහලා. අපි ඒකත් බලමු. මෙහෙම අහලා තිබුණු එක දෙයක් තමයි බයිනොකියුලර් එකේ ෆංගස් ඇවිල්ලා තියෙනවා. දැන් ක්ලීන් කරගන්නේ කොහොමද කියන එක. මේක ලංකාවේදී විශේෂයෙන් බයිනොකියුලර්ස් වලට එන්න පුළුවන් ලොකුම ප්‍රශ්නය. හැබැයි මේක ක්ලීන් කරනවා කියන එකත් ඒ වගේම ලොකු ප්‍රශ්නයක් තමයි. මොකද බයිනොකියුලර් එකක ෆංගස් ක්ලීන් කරන්න ගැලෙව්වට පස්සේ ආපහු අර ඔරිජිනල් කන්ඩිෂන් එකට ඒක හයි කරනවා කියන එක කියන තරම් ලේසියෙන් සිද්ධ වෙන්නේ නැහැ. එහෙම තමයි මේ අත්දැකීමට මුහුණ දුන්නු අයගෙන් දැනගන්න හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා හොඳම දේ බයිනොකියුලර් එකට ෆංගස් එන්නේ නැති වෙන විදිහට පරිස්සම් කරගෙන පාවිච්චි කරන එක. ඒ ගැන අපි අපේ බයිනොකියුලර් සීරීස් එකේ බයිනොකියුලර් පරිස්සම ගැන තියෙන 5 වෙනි වීඩියෝ එකේ කතා කරලා තිනවා. ඒකට ලොකු අවධානයක් දෙන්න ඕනේ එකක්. ඒ නිසා ඒක බලන්න. හැබැයි කොයි විදිහට හරි දැන් ෆංගස් ඇවිල්ලා තියෙනවා නම් දැන් මොකද කරන්නේ? පළවෙනි දේ තමයි බයිනොකියුලර් එකට යන්තම් ෆංගස් ඇවිල්ලා තියෙන්නේ. ලොකු growth එකක් නැත්තම් ඉරේලියෙන් මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන් කියන දේ තියෙනවා. එතකොට බයිනොකියුලර් එක ස්ටෝර් කරලා තියෙන තැන ගෙදර ඒක කළුවරේ තියන්න එපා. අඳුරු තැනක නැත්තම් හුඟක් අර හියුමිඩ් තැනක ආර්ද්‍රතාවයේ වැඩි තැනක එහෙම තැනක තියන්න එපා. සාමාන්‍යයෙන් හොඳට එළිය වැටෙන තැනක. ඒ කියන්නේ මේ කෙලින්ම ඉර එළිය වැටෙන තැනක නෙමෙයි. නිකන් කාමරයකට ජනේලෙන් එන්නේ එළිය. අන්න එහෙම හොඳට එළිය එන තැනක බයිනොකියුලර් එක තියන්න. කැප්ස් වහලා නැතුව බයිනොකියුලර් එක ඇතුලෙන් මේ එළිය ගමන් කරන්න පුළුවන් විදිහට තියෙනවා නම් තවත් හොඳයි. ඊට අමතරව සතියකට දෙපාරක්වත් අඩු ගානේ බයිනොකියුලර් එක එළියට අරගෙන අර තද හිරු එළිය නෙමෙයි තරමක් ලා එළිය බයිනොකියුලර් එක ඇතුලෙන් යන්න පුළුවන් විදිහට ඉර එළියට අල්ලගෙන ඉන්න විනාඩි 15ක් 20ක් වගේ. ඒ කියන්නේ S2 තියාගෙන නෙමෙයි ඉර එළියට අල්ලන් ඉන්න. එතකොට එහෙම කිරීමෙන් මේ ෆංගස් වැවෙන එක අඩු වෙනවා කියලා නිරීක්ෂණ තියෙනවා. සමහරුන්ට ඒකෙන් ඇත්තටම හරි ගිහිල්ලා තියෙනවා. විශේෂයෙන් ෆංගස් වැඩි වැවිලා නැත්තම් හොඳටම ක්ලීන් වෙච්ච අවස්ථා ගැන අහන්න හම්බෙලා තියෙනවා. නමුත් ඉතින් මේක දිගට කරන්න සිද්ධ වෙන දෙයක්. එතකොට ඒ විදිහට දිගට පාවිච්චි කරගෙන යන එක තමයි වඩා සුදුසු දේ කියලා මම නම් යෝජනා කරන්නේ ගලවනවට වැඩිය. නමුත් පාවිච්චි කරන්න බැරි තරමටම හොඳටම ෆංගස් වැවිලා නම් එතකොට ගලවලා ක්ලීන් කරන්න සිද්ධ වෙනවා. ඒකත් අර බයිනොකියුලර් බ්‍රෑන්ඩ් එක අනුව බලයලත් නියෝජිත කෙනෙක්ගෙන් තමයි අහලා බලන්න ඕනි ඒගොල්ලන් මේ සර්විස් එක දෙනවද කියලා.
සමහරු එහෙම කරනවා. ඊට අමතරව තර්ඩ් පාර්ටි අයත් මේ ක්ලීන් කිරීම කරනවා. ඒකත් හැබැයි සර්ච් කරලා බලන්න Google සර්ච් එකක් ඒගොල්ලන්ගේ වගකීම මොකක්ද කියන එක. මේ බයිනොකියුලර් එක ක්ලීන් කිරීම සහ ක්ලීන් කරාට පස්සේ ආයෙ හරියට හයි කරනවා කියන කෑල්ල. ඒ දේ හොඳටම සිද්ධ වෙන්න ඕනේ. එතකොට ඔයාලට පෞද්ගලිකව එහෙම අත්දැකීම් තියෙනවා නම් ඒ ගැනත් කමෙන්ට් කරනවා නම් ඒක අනිත් අයට ලොකු ප්‍රයෝජනයක් වෙයි. තව ප්‍රශ්න තිබුණා මෙහෙම. දැන් ඇඩ්වර්ටයිස්මන්ට්ස් තියෙනවා එක එක දේවල් ගැන කියලා. මේවා ගැන මොකක්ද අදහස කියලා වගේ දෙයක්. දැන් එකක් තිබුණා 80/80 කියලා බයිනොකියුලර් එකක් තියෙනවා. එච්චර ගාණකුත් නැහැ. මොකක්ද මේ කියලා. එතකොට බයිනොකියුලර්ස් වල ස්පෙસિෆිකේෂන් සඳහන් කරන සම්මත විදිහ අනුව මේ 80/80 කියලා ස්පෙસિෆිකේෂන් එකක් තියෙන විදිහක් නැහැ. ස්පෙસિෆිකේෂන්ස් ආදී දේවල් ගැන කතා කරන අපේ වෙනම වීඩියෝ එකක් තියෙනවා. ඒක බලන්න මේ කරුණු තව පැහැදිලි කරගන්න. එතකොට ඔය කියන 80/80 කියන බයිනොකියුලර් එක මොකක් හරි අර නොමග යැවීමක් මම හිතන්නේ. එතකොට ඒ වගේ දේවල් වලට අහු වෙන්න යන්න හොඳ නැහැ. අනිත් එක තමයි තව ප්‍රශ්නයක් තිබුණා බිත්ති හරහා බලන්න පුළුවන් බයිනොකියුලර්ස් තියෙනවද කියලා. එතකොට බයිනොකියුලර්ස් වල අපේ පළවෙනි වීඩියෝ එකෙන්ම අපි විස්තර කරනවා බයිනොකියුලර් එක වැඩ කරන්නේ මෙන්න මෙහෙමයි කියන්නේ. ආලෝකය තමන් හරහා යන්න ඕනේ බයිනොකියුලර් එකකට පින්තූරයක් හදන්න නම්. ඒතකොට බිත්තියක් හරහා ආලෝකයට යන්න බැරි නම් බිත්තිය හරහා බයිනොකියුලර් එකට පේන්නේ නැහැ. ඒක ලොකු දෙයක් නේ. නැත්තම් එහෙම මිනිසුන්ගේ පෞද්ගලිකත්වයට මොනවා වෙනවද බයිනොකියුලර්ස් වලින් බිත්තිය හරහා බලන්න ගියොත් එහෙම. හරි. එතකොට ඔන්න ඔය ටික තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාට යම් ප්‍රයෝජනයක් වුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මතක ඇතුව නොටිෆිකේෂන්ස් එන්න අර බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.